Hello everyone. You're warmly welcome to Saman Yapa YouTube channel. අද දවසේ පාඩමින් අපි පොඩි විස්තරයක් ගැන කතා කරලා ඒ ආශ්‍රයෙන් අපි දැනුම වැඩි කරගන්නේ කොහොමද කියලා කතා බහ කරමු. Eating habits of animals. Eating habits of animals. සතුන්ගේ කෑම පුරුදු. Like us, animals also need food for energy to grow and to remain healthy. Like us, අපි වගේ. Animals also සතුන්ටත් need අවශ්‍යයි food ආහාර. මේ වචනේ ඔයා උච්චාරණය කරන්න ඕනේ ටිකක් ඇදලා food කියලා. For energy අපිට වගේ සතුන්ටත් අවශ්‍යයි ආහාර ශක්තිය සඳහා. මොකටද? To grow වැඩෙන්නට and to remain healthy නිරෝගීමත්ව සිටින්නට. හොඳයි. අපි මේ වාක්‍යයෙන් එක කොටසක් අපේ කතා බහ සඳහා යොදා ගමු. Like us අපි වගේ. මම වගේ කියලා කියන්නේ කොහොමද? Like me. ඔබ වගේ. Like you. ඔවුන් වගේ. ඒගොල්ලෝ වගේ. Like them. ගිරව් වගේ. Like parrots. රිලව් වගේ. Like monkeys. ඔහු වගේ. Like him. ඇය වගේ. Like her. ඒක වගේ. එහෙම නැත්නම් අපි කියනවා ඌ වගේ. Like it. මගේ මව වගේ. අම්මා වගේ. Like my mother. අඹ ගෙඩියක් වගේ. Like a mango. හොල්මනක් වගේ. Like a ghost. මෙන්න මේ විදිහට මෙන්න මේ කුඩා ෆ්‍රේස් එක ඔයාට පාවිච්චි කරන්න පුළුවන් ඔයාගේ කතා බහ දියුණු කරගන්න. Different animals have different eating habits. Different animals have different eating habits. වෙනස් වූ සතුන්ට තියෙනවා වෙනස් වූ කෑමේ පුරුදු. ආහාර ගන්නා පුරුදු. ඉතින් අපි බලමු මේක කොහොමද අපේ එදිනදා කතා බහ සඳහා යොදාගන්නේ කියලා. Different people have different hobbies. You can say different people have different hobbies. වෙනස් මිනිසුන්ට වෙනස් විනෝදාංශ තියෙනවා. And also you can say different people have different habits. වෙනස් මිනිසුන්ට වෙනස්ම පුරුදු තියෙනවා. වෙනස් පුරුදු තියෙනවා. හොඳයි. මෙන්න මේ ආකාරයට ඒ වාක්‍යත් ඔයාට ඕන විදිහට පාවිච්චි කරන්න ඕනේ. Some animals eat only plants. ඇතැම් සතුන් කන්නේ ශාක පමණයි. Animals that eat only plants, fruits and vegetables are called plant eating animals or herbivores. Animals සතුන් that එනම් eat only plants ශාක පමණක් කෑමට ගන්නා ආහාරයට ගන්න. එහෙම නැත්නම් fruits පළතුරු එහෙම නැත්නම් ගෙඩි වර්ග කියන අර්ථයත් මේකේ තියෙනවා. And vegetables එළවලු are called ඒගොල්ලන්ට කියනු ලබනවා plant eating animals. බොහොම සරලව කිව්වොත් plant eating animals. ශාක ආහාරයට ගන්නා සතුන්. අපි ඒකට තනි පදයක් කියනවා herbivores කියලා. Herbivores. Herbivores කියන්නේ එතකොට ශාක භක්ෂකයෝ. අපි මේකට herbivorous animals කියලාත් පාවිච්චි කරනවා. ශාක භක්ෂක සතුන්. ඉතින් තනි පදයම තමයි herbivores කියලා කියන්නේ. ශාක භක්ෂකයෝ. ඉතින් අපිට මේ මුළු ඡේදෙම ඉගෙන ගන්න පුළුවන් ශාක භක්ෂකයන්ට කියන වචනය herbivores කියලා. Animals like lions and tigers eat the flesh of other animals. Animals like lions and tigers. සතුන් කොයි වාගේද? Like lions and tigers. සිංහයන්, කොටියන් වැනි සතුන් කන්නේ the flesh of other animals. අනෙක් සතුන්ගේ මාංශ, flesh මාංශ. They are called ඒගොල්ලන්ට කියනු ලබනවා. මේක passive voice වාක්‍යයක්. They are called ඔවුන්ට කියනු ලබනවා flesh eating animals or carnivores. අන්න වචනේ. මොකක්ද?
Carnivores කියන්නේ මාංශ භක්ෂකයෝ. Animals like crows and dogs. කපුටන් එහෙම නැත්නම් බල්ලන් වැනි සතුන් eat plants ශාක අනුභව කරනවා as well as එමෙන්ම ඒ වගේම the flesh of other animals අනෙක් සතුන්ගේ මාංශත් අනුභව කරනවා. They are called ඒගොල්ලන්ට කියනවා omnivores සර්ව භක්ෂකයෝ. එහෙමනම් දැන් ඔයා දන්නවා ශාක භක්ෂකයෝ කියලා කියන්නේ කොහොමද? herbivores. මාංශ භක්ෂකයෝ කියලා කියන්නේ carnivores. ඒ වගේම සර්ව භක්ෂකයෝ කියලා කියන්නේ කොහොමද? omnivores. herbivores, carnivores, omnivores. මෙන්න මේ විදිහටත් ඔයාට ඔයාගේ ඉංග්‍රීසි දැනුම දියුණු කරගන්න පුළුවන්. ඉතින් මේ පාඩමෙන් ඔයා ප්‍රයෝජනයක් ගත්තා කියලා හිතනවා නම් මේක තවත් කෙනෙක් අතර ෂෙයා කරන්න අමතක කරන්න එපා. ඒ වගේම මේ පාඩම් සම්බන්ධව ඔයාගේ අදහස් උදහස් යෝජනා චෝදනා මේ සියල්ල කමෙන්ට් එකක් විදිහට මට දැනගන්න ලැබෙන්න සලස්වන්න ඕනේ. So thank you everyone. Bye for now.